අයිබෝවන් අද දවසේ අපි කතා කරන්නේ ගිණුම් කරන සමීකරණ පාඩමේ 2018 පාස් පේපර් එක තමයි කතා කරන්නේ. 2018 පාස් පේපර් එකේ සුපුරුදු පරිදි හැමදාම ඕනිම පාස් පේපර් එක ගිණුම් කරන සමීකරණ ගැටලුවක් එනවා. ඒ ගැටලුව 2018 පේපර් එකේ ඇවිල්ලා තියෙන්නේ තුන්වෙනි ප්‍රශ්නේ. අද දවසේ මේ වීඩියෝ එක තුලින් අපි සාකච්ඡා කරන 2018 තුන්වෙනි ගැටලුව. දෙවෙනි පේපර් එකේ තුන්වෙනි ගැටලුව ගිණුම් කරන සමීකරණ ගැටලුව තමයි කතා කරන්නේ. ඒතකොට දරුවනේ මෙතනදී මුලින්ම දෙයක් කියන්න ඕනේ. සාපේක්ෂව බැලුවොත් 2012 ඉඳලා 2018 වෙනකන් සාපේක්ෂව බැලුවොත් ගිණුම් කරන සමීකරණ ගාන තමයි ඕනම දරුවෙක් ප්‍රථමයෙන්ම හදන්නේ. හැබැයි මේ ගැටලුවේ තුල චුට්ටක් සංකීර්ණ ගතියක් අපිට දකින්න පුළුවන්. මොකද මේකේ සංශෝධිත මුදල් පොත එහෙම නැත්නම් බැංකු සැසඳුම් සම්බන්ධ කරලා තමයි මේ ගාන දීලා තියෙන්නේ. ඉතින් මේක තුන්වෙනි කොටසට අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ වැඩි අවධානයක් දෙන්න ඕනේ. ඒකල එකේ සම්පූර්ණ ප්‍රමාණය ඒ කොටස් තුනම නිවැරදිව සිද්ධාන්ත කොටස් එක්කම පැහැදිලි කරලා තිනවා. වීඩියෝ එක තුලින් වාට එක බලා ගන්න පුළුවන්. අද අපි කතා කරන්නේ 2018 A level accounting paper එකේ තුන්වෙනි ගැටලුව ගිණුම් කරන සමීකරණ ගැටලුව. එතකොට සුපුරුදු පරිදි සාමාන්‍යයෙන් පේපර් එක ගිණුම් කරන පේපර් එක ගත්තට පස්සේ ගිණුම් කරන සමීකරණ ගානක් අනිවාර්යයෙන්ම හැම අවස්ථාවකදීම තියෙනවා හැම පේපර් එකකම. තුන්වෙනි ගැටලුව විදිහට තමයි 2018 ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු මේ ගැටලුව විසඳන විදිහ. මුලින්ම ගාන කියවනවා. ගාන කියවද්දි මතක තියාගන්න ඕනේ දරුවනේ මේකේ වැදගත් තොරතුරු අපේ ඔළුවට අපි දාගන්න ඕනේ. නැත්තම් මේක ගිරව කියවනවා වගේ ගාන කියවලා තේරුමක් නැහැ. මේකේ අවශ්‍ය තොරතුරු අපි highlight කරගන්න ඕනේ. එහෙම නැත්තම් අපේ අවධානය තියාගන්න ඕනේ. මම ගාන කියවනවා 2008 1 දින සමන් විසින් ලිපි ද්‍රව්‍ය අලෙවිකරණ ව්‍යාපාරයක් ආරම්භ කරන ලදී. ලිපි ද්‍රව්‍ය අලෙවිකරණ ව්‍යාපාරයක් කිව්වම අපේ ඔළුවට එන්න ඕනේ මේක අපි සාමාන්‍ය කිව්වොත් බුක් ෂොප් එකක්. මේ බුක් ෂොප් එකකට අදාළ සිද්ධ වෙන ගණදෙනු ටික තමයි තියෙන්නේ. ඒ කියන්නේ ලිපි ද්‍රව්‍ය මිලට ගන්න පුළුවන්, විකුණන්න පුළුවන්, ණයට ගන්න පුළුවන්, ණයට විකුණන්න පුළුවන්, ආපසු එවන්න පුළුවන්, ආපසු යවන්න පුළුවන්. අන්න ඔය ගණදෙනු ටික වෙයි කියන එක අපේ අපේක්ෂාවේ තියෙන්න ඕනේ. ඊළඟට ව්‍යාපාරයේ සියලුම මුදල් ගණදෙනු බැංකු ජංගම ගිණුමක් මගින් සිදු කරලා ලබයි. එහෙනම් මේ ව්‍යාපාරයේ මුදල් පොතක් මුදල් කියන්නේ මුදල් ගණදෙනු සිද්ධ වෙන්නේ චෙක් පත් හරහා තමයි සිද්ධ වෙන්නේ. ඒකින්ද මතක තියාගන්න මෙතනදී අපිට මුදල් තීරුවක් අවශ්‍ය වෙන්නේ නැහැ කිසිම විදියකින්. බැංකු ජංගම ගිණුමක් එහෙම නැත්නම් බැංකු තීරුවක් තමයි අවශ්‍ය වෙන්නේ. රයිට්. ඊළඟට ව්‍යාපාරයේ කළමනාකරු ලෙස සමන් සේවය කරන ලද අතර විකුණුම් සහ තොග පවත්වාගෙන යාම සඳහා සහාය වීමට සේවකයෙකු බඳවා ගන්නා ලදී. ඒ කියන්නේ මෙතනදී කළමනාකරු විදිහටත් සමන් සේවය කරනවා. ඒ වගේම තව සේවකයන් කීප දෙනෙක් මෙතනදී වැඩ කරනවා. මේ තොරතුරු දෙන්නේ මොනවා හරි දෙයක් මේ සේවකයන්ට අදාළව tie ගොඩක් වෙලාවට වැටුප් ගෙවීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සේවකයන්ට අදාළ වෙනත් වියදමක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් මේ ගාන තුල අන්තර්ගත වෙයි. රයිට්. බලමු අපි ගාන ආකෘතිය අයිඩෙන්ටිෆයි කරගමු. ගණදෙනු දීලා තිනවා අපිට ගණදෙනු ප්‍රධාන ගණදෙනු 12ක් දීලා තිනවා. ප්‍රධාන ගණදෙනු 12ක් දීලා තිනවා. දිනය දීලා තිනවා. චෙක්පත් අංක දීලා තිනවා. ඒ වගේම ගණදෙනු විස්තරාත්මක තොරතුරු දීලා තිනවා. මම අහනවා ගානේ ඉදිරියට බලමු ඊළඟට ගාන දීලා තියෙනවා කොටස් දෙවෙනි කොටස විදිහට 2018 2.3 හොඳට මතක තියාගන්න මේක ලැබිලා තියෙන්නේ 2.3 ලද ජනවාරි මාසය සඳහා බැංකු ප්‍රකාශනය පහත දැක්වේ මේ තියෙන බැංකු ප්‍රකාශනය සමන් වෙලෙන්දෝ බැංකු ප්‍රකාශනය දීලා තියෙනවා එතනදී ඔයාලට බලන්න පුළුවන් දිනය දීලා තියෙනවා විස්තරය දීලා තියෙනවා හර බැර ශේෂය විදිහට මෙතන තොරතුරු දීලා තියෙනවා අපෙන් අහලා තියෙනවා පළවෙනි එක අවශ්‍ය වන්නේ 1 සිට 12 දක්වා ඇති ගණදිනු වල බලපෑම අගයන්ද සහිතව අංක 1 අගයන්ද සහිතව ගිණුම් කරන සමීකරණයේ භාවිතා කරමින් පෙන්눔 කර එක් එක් අගය ඉදිරියෙන් එය වැඩි වේ නම් ධන අනිවාර්යෙන් අපි ධන ලකුණ දාන්න ඕනේ ඒ වගේම අනිවාර්යෙන් අපි ඍණ ලකුණ දාන්න ඕනේ යන සඳහන් කරන්න පිළිතුරු සැපීමේදී පහත ආකෘතියට සමාන ආකෘතියක් භාවිතා කරන්න බලන්න ගරුදරුවනේ ගානේ දීලා තියෙන්නේ thousands වලින් ඒකින්ද ඔයා නැවත හදන්න යන්නේ නැහැ සාමාන්‍ය ක්‍රමයට. ඒකින්ද මතක තියාගන්න මේ පොඩි දේවල් නමුත් මාකින් ස්කීම් එකේ තියෙන උත්තරයට අපේ උත්තරේ ගොඩක් වෙලාවට අපි 100%ක් සමානව හදන්න උත්සාහ කරන්න ඕනේ. එතකොටනේ බලන්න පරීක්ෂකවරයාට කිසිම ගැටලුවක් නැතුව වෙහෙසකාරී නොවන විදිහට බලන්න පුළුවන්. ඒකින්ද මේ තොරතුරු වැදගත් වෙනවා. රයිට්. ඊළඟට එහෙනම් මේ ආකෘතිය අපිට භාවිතා කරන්න වෙනවා. ඒ වගේම මුදල්
2018 1.31 දින. ඒ කියන්නේ ජනවාරි මාසයේ සඳහා මුදල් ලැබීම් ජර්නල් එකක් අපෙන් අහනවා ගානේ දෙවෙනි කොටස විදිහට. එහෙනම් අපිට ආකෘතියේ පළවෙනි ආකෘතිය විදිහට මෙන්න මේ ආකෘතිය ගණ දින 12කටත් මුදල් ලැබීම් ජර්නල් එකක් අපිට ගහන්න වෙනවා. ඒ වගේම ගානේ තුන්වෙනි කොටස විදිහට අහලා තිනවා ජනවාරි මාසය සඳහා බැංකු සැසඳුම් ප්‍රකාශනය බැංකු ප්‍රකාශනයේ ශේෂයෙන් ආරම්භ කරන්න. එහෙනම් පුතේ no option. බැංකු ප්‍රකාශයේ ශේෂයෙන් තමයි අපි ආරම්භ කරන්න ඕනේ. right. එහෙනම් අපි යමු අපේ පළවෙනියටම ගානේ ආකෘතිය ගහගන්න. මං අංක 1ට එක කොටසට ආකෘතිය ගහගන්නවා. මේ තියෙන අංක 1ට අදාළව ආකෘතිය ඒකේ තියෙනවා දීපල පිරියුත වත්කම් යටතේ දීපල පිරියුත උපකරණ තොගය වෙළඳ ලැබිය යුතු දෑ මුදල් වගකීම් යටතේ තියෙනවා වෙළඳ ගෙවිය යුතු දෑ වෙනත් ගෙවිය යුතු දෑ ඒ වගේම හිමිකම් යටතේ තියෙනවා ප්‍රාග්ධනය සහ රඳවාගත් යුතු. ගොඩක් වෙලාවට අපි මේ කලින් ගැටළු වල ඒ කියන්නේ 2018ට කලින් ගැටළු වල ගොඩක් වෙලාවට තිබුණේ මේ හිමිකම් යටතේ එක තීරුව. හැබැයි මේ හිමිකම් යටතේ තියෙන තීරුව ප්‍රාග්ධනය සහ රඳවාගත් යුතුයම් කියන වර්ග දෙකකට දාලා තියෙනවා. එහෙනම් හිමිකම් කියන එක ගිණුම්ගත කරද්දී හිමිකම් කියන එක සටහන් කරද්දී ඒකේ ප්‍රාග්ධනයට බලපාන ඒවා වෙනමත් ලාභයට බලපාන ඒවා වෙනමත් අපි මේ තීරු දෙකට සටහන් කරන්න ඕනේ. ඒ වගේම මේ ආකෘතිය ඔයාලා සටහන් කරගන්න. ඒ ආකෘතියට අපි කිනුම් තියන්න ඕනේ. ඊළඟට ගානේ දෙවෙනි කොටසෙන් අහන්නේ මුදල් ලැබීම් ජර්නලය. මුදල් ලැබීම් ජර්නලය. මුදල් ලැබීම් ජර්නලය ඔයාලට මතක ඇති. මුදල් ලැබීම් ජර්නලයේ ආකෘතියක් තමයි මේ ගෙහුවේ. දිනය මේක තමයි ප්‍රධාන. මේක ස්ටෑන්ඩඩ්. සාමාන්‍යයෙන් මේ 2017 විෂය නිර්දේශය වෙනත් වීමත් පස්සේ මුදල් ලැබීම් ජර්නලයේ ආකෘතිය මෙන්න මේ විදිහට එන්න ඕනේ. දිනය, චෙක්පත් අංකය, විස්තරය, දුන්වට්ටම්, වටිනාකම, විශ්ලේෂණ තීරු ප්‍රධාන වශයෙන් කොටස් තුනක් ගන්නවා. අත්පිට විකුණුම්, ණයගැති ලැබීම්, වෙනත් ලැබීම් විදිහට. ප්‍රැක්ටික තමයි මුදල් ලැබීම් ජර්නලයේ ආකෘතිය වෙන්න ඕනේ. ඊට පස්සේ ගානේ තුන්වෙනි කොටසේ අහලා තියෙනවා ජනවාරි මාස සඳහා බැංකු සැසඳුම් ප්‍රකාශනය. බැංකු සැසඳුම් ප්‍රකාශයේ සරල මෙන්න මේ විදිහට සරල ආකෘතියක් කියන්නේ බැංකු සැසඳුම් ප්‍රකාශය. ඒතකොට මතක තියාගන්න බැංකු සැසඳුම් ප්‍රකාශය කිව්වා බැංකු ප්‍රකාශයේ ශේෂයට අනුව තමයි මේ බැංකු ප්‍රකාශයේ ශේෂය පදනම් කරගෙන හදන්න ඕනේ. ඒ කියන්නේ අනිවාර්යෙන් උඩට ගන්න ඕනේ අපි බැංකු ප්‍රකාශයේ ශේෂය. ඒකින්ද කිසිදු විකල්පයක් නැහැ. අපි මෙතනට ගන්නවා බැංකු ප්‍රකාශයට අනුව ශේෂය. බැංකු ප්‍රකාශයට අනුව ශේෂය. මම කොහොමම සටහන් කරගන්නම්. බැංකු ප්‍රකාශයට අනුව ශේෂය ඇවිල්ලා දරුවනේ මතක තියාගන්න බැංකු සැසඳුමක් අපි හදද්දි ගන්නේ බැංකු ප්‍රකාශයේ තියෙන ආරම්භක ශේෂයද අවසාන ශේෂයද? ප්‍රශ්නයක් තියෙනවා. මේ 6 ලක්ෂයද ගන්න අවසානයේ තියෙන 6,60,000ද? හොඳට මතක තියාගන්න බැංකු සැසඳුම් ප්‍රකාශය අපෙන් අහලා තියෙන්නේ ජනවාරි මාසයේ සඳහා මෙතනදී අපි සංශෝධනය කරන්න ගන්නේ මෙන්න මේ අවසාන ශේෂය. මුදල් පොතේ අවසාන ශේෂයත් නැත්නම් මුදල් ජර්නලයේ අවසාන ශේෂයත් බැංකු ප්‍රකාශයේ අවසාන ශේෂයත් තමයි අපි ගන්න ඕනේ. නැත්නම් මුදල් ගිණුමේ අවසාන ශේෂයයි බැංකු ප්‍රකාශයේ අවසාන ශේෂයයි තමයි ගන්නෙ. රයිට්. එහෙනම් මෙතනට ගන්නේ 6,60,000 කියන එක මතක තියාගන්න. මම මෙතන ගන්නවා 6,60,000යි. මම මේක දහස් වලින් හදන හින්දා මේ ගාන මම 660 විදිහට සටහන් කරගත්තා. රයිට්. ඊට පස්සේ අපි එකින් එක ගණදෙනුව මේ ආකෘතියට දාගෙන යන. එතනදී අපිට සිද්ධ වෙනවා මුදල් ලැබීම් ජර්නලයට අදාළ ගණදෙනුත් අපි ඒ වෙලාවෙම සටහන් කරගෙන යන්න. රයිට්. ඔව් ගානේ අහලා තියෙන්නේ මුදල් ලැබීම් ජර්නල්. රයිට්. පළවෙනි ගණදෙනුව අපි කියවමු. පළවෙනි ගණදෙනුව. රයිට්. මොකද කියලා තියෙන්නේ? 1 ජනවාරි 1 වෙනි දින සමන් මුදලෙන් රුපියල් 6,60,000ක් ආයෝජනය කරන ලද අතර රුපියල් 1,80,000ක් වටිනා ලී බඩු ගෙන එන ලදී. මම අහන ප්‍රශ්නයක්. සමන් මෙතනදී ගෙනාවේ දැන් උතන කාට හරි හිතෙන්න පුළුවන් සල්ලි රුපියල් 6 ලක්ෂයක් ගෙනල්ලා ඒ 6 ලක්ෂය පාවිච්චි කරලා 1,80,000ක ලී බඩු ගෙනල්ලා. ඒකද උතන කියලා තියෙන්නේ. එහෙම නැත්තම් රුපියල් 6 ලක්ෂයක මුදලිනුත් රුපියල් 1,80,000ක වටිනා ලී බඩුත් වෙන වෙනම ගෙනල්ලා සම්පූර්ණයෙන් 7,80,000ක් ගෙනවද කියන කාරණය. බලන්නකො සිංහල හොඳින් කියලා. සමන් මුදලින් රුපියල් ආයෝජනය කරන ලද අතර රුපියල් 1,80,000ක් වටිනා ලී බඩු ගෙන එන ලදී. එහෙනම් එයා ගෙනල්ලා තියෙන මුදලින් ලක්ෂ 6ක් වෙනමත් ලී බඩු රුපියල් 1,80,000ක් වෙනමත් ගෙනල්ලා තියෙනවා. සම්පූර්ණයෙන් ගෙනම් ප්‍රමාණය 7,80,000ක් කියන එක අපි මෙතනදී මතක තියාගන්න ඕන.
හරි. එහෙනම් අපි පළවෙනි ජනවාරි 1 වෙනිදා ගණන් අපි ගිණුම් ගත කරමු. right. අපි යනවා අපේ ආකෘතියට. මෙතනදී වෙනවා රුපියල් ලක්ෂ 6ක් මුදලින් ගේනවා 600ක් මුදල් ගේනවා. ඒක වැඩි වෙනවා ඒ වගේම එයා අරන් එනවා රුපියල් 1,80,000ක් වටනා ලී බඩු ගේනවා. ඒකින්ද දීපල පිරිත උපකරණ 1,80,000කින් වැඩි වෙන්න ඕනේ. සමස්ත වශයෙන් ප්‍රාග්ධන රුපියල් 7,80,000කින් වැඩි වෙන්න ඕන. තමයි පළවෙනි ගණදෙනුව. හැබැයි මේ පළවෙනි ගණදෙනුව කරනකොටම අපිට කරන්න තව වැඩක් තියෙනවා. ඒක තමයි අපේ ව්‍යාපාරයේ මුදල් ලැබීම් ජර්නල් අපිට සකස් කරන්න තියෙනවා. මුදල් ලැබීම් ජර්නල් අපිට සකස් කරන්න තියෙනවා. පළවෙනි ගණදෙනුව අපි කරලා ඉවරයි. හැබැයි මේකේ දෙවෙනි කොටසේ මුදල් ලැබීම් ජර්නල් සකස් කරන්න තියෙනවා. අපි දානවා 1 ජනවාරි 1 කියලා අපි ගහමු. 1 චෙක්පත් අංකයක් නැහැ. ප්‍රාග්ධනයේ චෙක්පත් අංකයක් එන විදියක් නැහැනේ මේකේ. ප්‍රාග්ධනයේ යොදවනකොට අපි දෙනවා විස්තරයට අපි ලියනවා ප්‍රාග්ධනය යෙදවීම වටිනාකම ඇවිල්ලා රුපියල් ලක්ෂ 6 ලක්ෂ කියන්නේ අතන 7,80,000 අපිට සටහන් කරන්න බෑ මොකද මුදලින් ආය රුපියල් 6 ලක්ෂයයි වටිනාකම එකකින්ද 600යි ඒ වගේ මේක අත්පිටත් නෙවෙයි ණයගැති ලැබීමුත් නෙවෙයි වෙනත් ලැබීම. ඒක තමයි විශ්ලේෂණය කරන්න ඕන. විශ්ලේෂණ තීරවල අපි මේ විදිහට සටහන් කරනවා. ඊළඟට අපි එනවා අපි දෙවෙනි ගණදෙනුව සටහන් කරන්න. අපි බලමු දෙවෙනි ගණදෙනුව. දෙවෙනි ගණදෙනුව මෙතන තියෙනවා ජනවාරි 3 වන දින. ජනවාරි 3 වන දින චෙක්පත් අංකය 5001 ලිපි ද්‍රව්‍ය අත්පිට මුදලට මිලදී ගන්නා ලදී. ලිපි ද්‍රව්‍ය අත්පිට මුදලට මිලදී අරන් තියෙනවා. එහෙනම් ලිපි ද්‍රව්‍ය අත්පිට මුදලට මිලදී ගනිද්දී වෙන්නේ අනිවාර්යෙන් අපේ මුදල් යනවා එළියට රුපියල් 300යි. ඒ වගේම අපිට ලිපි ද්‍රව්‍ය කියන්නේ අපේ ව්‍යාපාරයේ තොගේ වැඩි වෙනවා රුපියල් 300යි. ඒකින්ද මේක හැබැයි මුදල් ලැබීම් ජර්නල් අපි මුදල් ගෙවීම් ජර්නලයක් හදන්න නැහැනේ. මුදල් ගෙවීම් ජර්නලයක් හදුවා නම් අපිට මේක ඒ යටතේ විශ්ලේෂණය කරන්න වෙනවා. එන මුදල් ලැබීම් ජර්නලයේ අදා විතරයි අපි අහලා තින්නේ. හැබැයි මුදල් ලැබීම් ජර්නලෙත් මේක සටහන් කිරීමට අවශ්‍ය නැහැ. මොකද මේක මුදල් ගෙවීමක් හින්දා. ඊළඟට අපි යනවා අපේ තුන්වෙනි ගණදෙනුවට 1.7 චෙක්පත් අංකය 44.50 රුපියල් ලක්ෂයක් පිරිවැය වූ ලිපි ද්‍රව්‍ය රුපියල් 1,50,000කට අපිට මුදලට විකිණලා තියෙනවා. රයිට්. අපි බලමු. දිනේ ඇවිල්ලා 1.7 ඉස්සෙල්ලා අපි මේකට දාමු රුපියල් 1 ලක්ෂයක භාණ්ඩ 1,50,000කට විකුණලා තියෙනවා. එහෙනම් අපෙන් අඩු වෙනවා තොගය රුපියල් ලක්ෂයකින් අඩු වෙනවා. ඒ වගේම අත්පිට මුදලට විකුණලා තියෙන එකකින්ද 1,50,000කින් වැඩි වෙනවා. එතකොට මේ අතර තියෙනවනේ රුපියල් ලක්ෂයක එකක් 1,50,000ට විකුණුවා කියලා කියන්නේ අපිට ලාභයක් තියෙනවනේ. එහෙනම් ලාභය යටතේ අපි දානවා 50,000ක් විතර අපිට ලාභය ඇවිල්ලා තියෙනවා. රයිට්. ඒකම මේක ඇවිල්ලා මුදල් ලැබීමක්. මුදල් ලැබීමක් නම් අපිට මේක මුදල් ලැබීම් ජර්නලයේ අපිට මේක සටහන් කරන්න වෙනවා. ගණදෙනුව ඇවිල්ලා දිනේ ඇවිල්ලා 1.7 චෙක්පත් අංකය 44.50 චෙක්පත් අංකය 44.50 ඔග මිලට ගැනීම. නැත්නම් ලිපි ද්‍රව්‍ය මිලට ගැනීම. මිලට ලිපි ද්‍රව්‍ය මිලට ගැනීම. වටිනාකම ඇවිල්ලා රුපියල් 1,50,000යි. මේක එන්න ඕනි විශ්ලේෂණ තීරුව වෙන්න ඕනි. ලිපි ද්‍රව්‍ය විකිණීම.
අත්පිට විකිණීම් අත්පිට විකිණුම් තීරුවට අපි 1,50,000ක් සටහන් කරනවා. හරි. අපි එනවා ඊට පස්සේ අපේ හතරවෙනි ගණදිනුවට එනවා රුපියල් 1,50,000ක් වූ පිරිවැය වූ රුපියල් 1,50,000ක් පිරිවැය වූ ලිපි ද්‍රව්‍ය රුපියල් 2,00,000ට ගාමිණීට විකුණලා තියෙනවා. ගාමිණීට ණයට විකුණලා තියෙනවා. එහෙනම් මේක ණයට විකිණීමක්. විකුණලා තියෙන්නේ 1,50,000ව 2,00,000කට තමයි විකුණලා තියෙන්නේ. රයිට්. අපි සටහන් කරනවා රුපියල් 1,50,000ක අඩු වෙනවා. විකුණලා තියෙන්නේ ගාමිණීට රුපියල් 200කට විකුණලා තියෙන්නේ. අපිට මේ හරහා ලාභය ඇති වෙනවා රුපියල් 50,000ක ලාභයක් ඇති වෙනවා. ඒක මේක ඇවිල්ලා මුදල් සම්බන්ධතාවයක් නැහැ. ඒකින්ද මුදල් ලැබීම් ජර්නලයට මේකේ සම්බන්ධතාවයක් අපිට අවශ්‍ය නැහැ. ඒකින්ද මේක මුදල් ලැබීම් ජර්නලය තුල සටහන් කිරීම අවශ්‍යතාවයක් නැහැ. අපි එනවා ඊට පස්සේ අපේ පස්වෙනි ගැටලුවට. පස්වෙනි ගැටලුව සිද්ධ වෙන්නේ 1.12 රුපියල් 4,00,000ක ලිපි ද්‍රව්‍ය සීමිත ජයමාල් පුත් සමාගමෙන් ණයට මිලදී ගන්නා ලදී. රුපියල් 4,00,000ක තොග ණයට අරගෙන තියෙනවා. එහෙනම් අපි බලනවා අපි තොගේ වැඩි වෙනවා රුපියල් 400කින් ණයට ගන්නවා කියන්නේ අපි තොගේ වැඩිවීමක් නෙවෙන්නේ. අපිට තොගේ හම්බ වෙනවනේ. හැබැයි මේක හම්බ වෙන්නේ සල්ලි නෙමෙයි අපි කියවනේ ණයටයි ගන්නෙ. ඒකින්ද වෙළඳ ගෙවිය යුතු දෑ වැඩි වෙනවා රුපියල් 400කින්. ඒක මෙතනදිත් මුදල් සම්බන්ධයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒකින්ද මුදල් ලැබීම් ජර්නලයට බලපෑමක් වෙන්නේ නැහැ. අපි යනවා ඊළඟට අපේ 6 වෙනි ගැටලුවට 1.12ම සිද්ධ වෙන්නේ රුපියල් 3,00,000ක් පිරිවැය වූ ලිපි ද්‍රව්‍ය 2,80,000කට නිමල්ට ණයට විකුණලා තියෙනවා. දරුවනේ මෙතන මතක තියාගන්න 3,00,000ක පිරිවැය වූ ලිපි ද්‍රව්‍ය 2,80,000කට විකුණලා. මෙතන තියෙන ලාභයද පාඩුවක්ද? අපිට රුපියල් 3,00,000ක් වටින ඒවා විකුණලා තියෙන 2,80,000ට. උතන මතක තියාගන්න මෙතන තියෙන පාඩුව. රයිට්. අපි යමු මෙතන සටහන් කරන්න තොගේ අඩු වෙනවා 300යි. තොගේ අඩු වෙනවා රුපියල් 300යි. ණයට විකුණන්නේ ණයට විකුණන හින්දා අපේ ණය ගැති වැඩි වෙනවා 280යි. හැබැයි මෙතනදී අපිට සිද්ධ වෙන්නේ රුපියල් 20ක පාඩුවක්. රුපියල් 20ක පාඩුවක් තමයි සිද්ධ වෙන්නේ. සමහර ලාවට තොගයක් යල් පැනලා ගිහිල්ලා වෙන්න පුළුවන්. ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. කල්ලිකුත් වෙලා තියෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවක ගත්ත ගානට නෙවෙයි ඊට වඩා ටිකක් අඩු ගානට විකුණනවා. මොකද එහෙම වික්කේ නැත්තම් අපිට මේ 2,80,000ක් හම්බ වෙන්නේ නැති වෙයි. රයිට්. ඊළඟට අපි එනවා අපේ 7 වෙනි ගැටලුවට 1.15 ගාමිණීගෙන් ලැබිය යුතු මුදල ලැබුණේ. දැන් මෙතන දරුවනේ අපිට වටිනාකමක් කියලා නැහැ. ගාමිණීගෙන් ලැබිය යුතු මුළු මුදල ලැබුණේ. අපි බලමු ගාමිණී කියන්නේ කවුද? මේ ඉන්නේ 1.10 4 වෙනි ගණන් ඉන්නවා ගාමිණී කෙනෙක්. ගාමිණී කෙනෙක්ට රුපියල් 1,50,000ක පිරිවැය වූ රුපියල් 1,02,කට අපි විකුණලා තියෙනවා. එහෙනම් ගාමිණීගෙන් අපිට හම්බෙන්න තියෙන රුපියල් 1,02,යිනේ. ඒ 1,02,000 සම්පූර්ණයෙන් ලැබුණා කියන කතාව තමයි උතනදී කියන්නේ. රයිට්. අපි යමු 1,02,000 ණයට විකුණපු ගාමිණීනේ. ඒකෙන් හින්දා ණය ගැතිව අඩු වෙනවා. මෙතන ඉන්න මේ ගාමිණී මේ ඉන්නේ 4 වෙනිදා කරපු ගාමිණී. එයා අඩු වෙනවා. ඒ අඩු වෙලා අපේ මුදල් වැඩි වෙනවා. කීයද රුපියල් 200කින් අපේ මුදල් වැඩි වෙනවා. ඒ වගේම මේක ඇවිල්ලා මුදල් ලැබීම් ජර්නලයට එන්න ඕන එකක්. ණය ගැති ලැබීමක් රුපියල් 200. අපි බලාගමු දිනේ කවද්ද කියන එක. දිනේ ඇවිල්ලා 1.15 චෙක්පත් අංකේ 6,500. අපි එනවා මුදල් ලැබීම් ජර්නලයට 1.15 දිනේ චෙක්පත් අංකය 6,500. ගාමිණී කියලා අපි ලියනවා. ගාමිණීගෙන් ලැබුණා ණය ගැති ලැබීම් රුපියල් 200ක් අපිට ලැබුණා. රයිට්. ඊළඟට අපි එනවා අපේ 8 වෙනි ගණදෙනුවට 1.18 2,005 චෙක් අංකයේ රුපියල් 1,50,000ක පිරිවැය වූ ලිපි ද්‍රව්‍ය 1,20,000කට අත්පිට මුදලට විකුණලා තියෙනවා. මෙයා පාඩුවටම තමයි මට පේන්නේ බිස්නස් කරන්නේ. රයිට්. මේකත් ඇවිල්ලා පාඩුවට කරපු බිස්නස් එකක්. අපි බලමු 1,50,000ක පිරිවැය වූ ලිපි ද්‍රව්‍ය 1,20,000කට අත්පිට මුදලට විකුණලා තියෙනවා. එහෙනම් අපි දානවා අපේ තොගේ අඩු වෙනවා 1,50,000යි. මුදල් වැඩි වෙනවා 1,20,000. හැබැයි හිතන්න එපා මෙතන මුදල් ආවා කියලා ලාභයක් තියෙනවා කියලා. අපිට අලාභයක් තමයි තියෙන්නේ රුපියල් 30ක. රුපියල් 30ක අලාභයක් තියෙනවා. හැබැයි මෙතනදී කොහොම නමුත් මුදල් ලැබුණා. මුදල් ලැබුණා නම් මේක මුදල් ලැබීම් ජර්නලයට එනවා. රයිට්. මුදල් ලැබීම් ජර්නලයට සටහන් කරන්න අපි දැනගන්න ඕනේ 1.18 චෙක්පත් අංකයේ 2,500. අපි එනවා 1.18
චෙක්පත් අංකය 2005 කාගෙන්ද මේක ලැබුණේ? ඔව් අත්පිට විකිණීම. අපි ලියනවා ලිපි ද්‍රව්‍ය අත්පිට විකිණීම රුපියල් 1,20,000යි. ඒක ඇවිල්ලා අත්පිට විකිණුම යටතේ අපි අනාවරණය කරනවා. right. ඊළඟට අපි එනවා 1.25 1.25 වැටුප් ගෙවීමක් සිද්ධ වෙලා තියෙනවා චෙක්පත් දෙකකින් 5002 5003 සමන්ටයි සහයකටයි වැටුප් ගෙවලා තියෙනවා. right. හොඳට මතක තියාගන්න. සමන් දැන් ව්‍යාපාරයේ කළමනාකරුවානේ. සමන්ට වැටුප් ගෙවද්දී කොහොමද අපි මේක දාන්නේ? අයිතිකාරු ව්‍යාපාරයේ සේවකයෙක් විදිහට කටයුතු කරනවා කළමනාකරු විදිහට එයාට වැටුප් ගෙවනවා සහායකට වැටුප් ගෙවනවා. කොහොමද අපි මේක සටහන් කරන්නේ? කොහොමද අපි මේක සටහන් කරන්නේ? මතක තියාගන්න මෙතන ගානේ මුලින් පැහැදිලිවම අපිට කියලා තියෙනවා ව්‍යාපාරයේ කළමනාකරු ලෙස සමන් සේවය කරනවා. සමන් සේවය කරන හින්දා තමයි සමන්ට වැටුප් ගෙවන්නේ. මේ සමන්ට වැටුපක් ගෙව්වා කියලා ඒක ගැනිලි විදියට හිතන්න බෑ අපිට. මොකද එයා සේවයක් සපයනවනේ. ඔයා මෙහෙම හිතන්නකෝ සමන් නැතුව මෙතනට වෙන කෙනෙක් දැම්මම නම් අපිට එතනටත් එයාට 50000ක් ගෙවන්න වෙනවනේ. මේකින්ද මේක අයිතිකරුට ගෙව්වා කියලා අයිතිකරුගේ ගැනිලි විදියට සලකන්න බෑ. මේක ව්‍යාපාරයේ වියදම. අන්න ඒකයි තේරුම් ගන්න ඕනේ. පරීක්ෂකවරයා වගේ චෙක් කරලා බැලුවේ අයිතිකරුට ගෙවන හැම ගෙවීමක්ම ව්‍යාපාරයේ සියන සල්ලි අයිතිකරුවන්ගේ අරන් යන හැම අවස්ථාවකම මේක ගැනිලි වෙන්නේ නැහැ. මොකද සමන් ව්‍යාපාරයේ උදේ ඉඳලා හැන්ද වෙනකන් සේවයක් සපයනවා. ඒ සේවයක් සපයන එකට එක පැත්තකින් යාට ලාභය හම්බ වෙනවා. අනිත් පැත්තෙන් යාට වැටුපක් හම්බ වෙන්න ඕනේ. මොකද සමන් නැතුව උතන වෙන කෙනෙක් වැඩ කරා නම් කළමනාකරු විදිහට යාට මේ 50000 ගෙවන්න වෙනවා. ඉතින් මේක හොඳට මතක තියාගන්න. මේක ගැනිලි විදිහට අපිට සලකන්න බෑ. මේක ව්‍යාපාරයේ වියදමක් විදිහට තමයි අපි සලකන්න වෙන්නේ. right. එහෙනම් අපි මේක ගිණුම් ගත කරනවා. ව්‍යාපාරේ කොහොමද මුදල් අඩු වෙනවනේ. ව්‍යාපාරේ මුදල් අඩු වෙනවා රුපියල් 9 වෙනි ගණදෙනුව ව්‍යාපාරයේ මුදල් අඩු වෙනවා රුපියල් 75000ක්. ඒ වගේම ව්‍යාපාරයේ වැටුප් කියලා කියන්නේ ව්‍යාපාරයට වියදමක් නම් අපේ ව්‍යාපාරේ රඳවාගත් තිබි ලාභය අඩු වෙන රුපියල් 75000ක්. මෙතනදී මතක තියාගන්න කොහොම නමුත් මුදල් ගෙවලා තියෙනවා. එහෙනම් මුදල් ගෙවලා තියෙනවා මේක මුදල් ගෙවීමක්. ඒකින්ද හැබැයි මුදල් ලැබීම් ජනලයට අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ සටහන් කරන්න. right. අපි යනවා අපේ ඊළඟ ගණදෙනුවට 10 වෙනිදා විච්ච ගණදෙනුව 10 වෙනි ගණදෙනුව 1.26 1.26 චෙක්පත් අංක 5004 මාසයේ සඳහා කාර්යාල වියදම රුපියල් ලක්ෂ 4ක් දරන ලද අතර එයින් රුපියල් 30000ක් ගෙවලා තියෙනවා. කියන්නේ වියදම සම්පූර්ණයෙන් 40000යි. හැබැයි ගෙවලා තියෙන්නේ 30000යි. අපි බලමු එහෙනම්. ව්‍යාපාරයේ මුදල් යන්නේ කීයද එළියට? රුපියල් 30000යි. හැබැයි ව්‍යාපාරයේ කාර්යාල වියදම වෙනවා රුපියල් 40000ක්. ඉතින් ව්‍යාපාරේ හිමිකමත් අඩු වෙන්න ඕනේ. හැබැයි මේක තාම ගෙවන්න තියෙනවා 10000. එහෙනම් මෙතනදී උපචිත කාර්යාල වියදමක් තියෙනවා. ඒ වගකීම වැඩි වෙනවා රුපියල් 10000කින්. එහෙම තමයි මේ ගැටලුව පියවිලා යන්නේ. right. ඊළඟට අපි එනවා 1.29 අපේ ගණන දෙනොත් චෙක්පත් අංකය 3010 රුපියල් 10000ක වට්ටමක් ලබා දීමෙන් පසුව නිමල්ගෙන් ලැබිය යුතු මුළු මුදල ලැබෙන්නේ. බලමු අපි නිමල් කොහෙද ඉන්නේ කියලා. නිමල් කොහේ නිමල්? right. රුපියල් ලක්ෂ මෙතන තියෙන 6 වෙනි ගණන දෙන රුපියල් ලක්ෂ 3ක පිරිවැය වූ ලිපි ද්‍රව්‍ය 2,80,000කට විකුණලා තියෙනවා. එහෙනම් 2,80,000ක් නේ අපිට නිමල්ගෙන් ගන්න තියෙන්නේ. නිමල් සල්ලි ගෙවන්න පරක් වෙනකොට අපිට හිතෙනවා නිමල් ටික සල්ලි ගෙවන්න පරක් වෙනකොට ඔය සල්ලි හම්බෙලාම යන්නේ නැති වෙයි. අපි නිමල්ට කියනවා නිමල් ඔයා මට 2,80,000ක් දෙන්න තියෙනවා. ඒ 2,80,000 පියව ගන්න ඔයා 10,000ක් අඩු කරගෙන මට දෙන්නකො 2,70,000. අන්න ඕකයි උතන සිද්ධ වෙන්නේ. එහෙනම් අපිට සල්ලි හම්බ වෙන්නේ 2,70,000යි. 10,000ක් අපි වට්ටමක් දුන්නා. එතකොට මේ 2,80,000ක් හම්බෙන්න තියෙන තැනටනේ අපිට 2,70,000ක් හම්බෙන්නේ. මේ 2,80,000ක් හම්බෙන්න තියෙන තැන තමයි 2,70,000ක් හම්බෙන්නේ. අපිට 10,000ක් පාඩුවේ. මේකට තමයි අපි කියන්නේ දුන් වට්ටම් කියලා. ගණදෙනු ණයගැතියෙක් මුදල් ගෙවද්දී ඒ ගෙවද්දී වට්ටමක් දෙනවා නම් ඒ ගෙවන සම්පූර්ණ මුදලට වඩා අඩු කිරීමක් කරනවා අපි ඒකට කියන වට්ටමක් කියලා. එහෙම නැත්නම් අපි කියන දුන් වට්ටමක් කියලා. දුන් වට්ටමක් කියන්නේ ඇත්තට ව්‍යාපාරයට පාඩුවක්. right. හැබැයි කොහොම නමුත් අපේ සම්පූර්ණයෙන්ම එයාගේ ගෙවන්න තියෙන වටිනාකම 2,80,000 එයා
පිය වෙලා යනවා. අපි 2,80,000ක් වෙළඳ ණය ගැටියෙන් අඩු කරලා දානවා. right. අපි එනවා අපේ ඊළඟ ගණන දෙනවා අන්තිම ගණන දෙනවා. 1.30 වෙනිදා චෙක්පත් අංකය මේක අපි සටහන් කරේ නැහැ නේද? මුදල් ලැබීමක් හින්දා මේක මුදල් ලැබීම් ජර්නල් අපි සටහන් කරන්න ඕනේ. ලැබීම් ජර්නල් සටහන් කරන්න 1.29 3010 1.29 චෙක්පත් අංකය 1.29 චෙක්පත් අංකය 3010 මුදල් ලැබුණා අපිට නිමල්ගේ නිමල් කියලා අපි ලියනවා කීයක්ද 2,70,000යි එයා අපිට දුන්න වට්ටම එයාට අපි දුන්න වට්ටම රුපියල් 10යි අපි කොහොම නමුත් මේක ණය ගැතියන්නේ අපිට සල්ලි හම්බුනේ 2,70,000යි එයාට අපි අනාවරණය කරනවා right ඊළඟට අපි එනවා අපි අන්තිම ගණන දෙනවා 1.30 5005 සීමිත ජයමාල් පොත් සමාගමට ගෙවිය යුතු මුදල පියවන ලදී. සීමිත ජයමාල් පොත් සමාගම ඉන්නේ පස්වෙනි ගණන දෙන්නේ රුපියල් 4ක ලීබඩුව අපි ණයට අරගෙන තියෙනවා. එයාගෙන්. එහෙනම් අපි මේක ගෙවලා දානවා එයාට. අපි මේක එයාට ගෙවලා දානවා. 12 වෙනි ගණන දෙනවා. රුපියල් 4ක් නේ. රුපියල් 4 අපි යාගෙන් අඩු කරගන්නවා. ඒ වගේම මෙයාට අපේ ව්‍යාපාරයේ මුදල් ශේෂයත් රුපියල් 4කින් අඩු වෙලා යනවා. right. මෙන්න මේ විදිහට තමයි අපි 12 වෙනිදා අන්තිම ගණන දිනුව අපි සටහන් කරගත්තා. right. එහෙනම් ඒකම අන්තිම ගණන දිනුව සටහන් කරනවත් එක්කම අපේ මුදල් ලැබීම් ජර්නලේ විස්තර ටිකක් සම්පූර්ණ වෙනවා. ඒකින්ද මෙතනදී මේ සියලුම කොලම්ස් එකතු කරන්න ඕනේ. ගාණක් සම්පූර්ණයෙන් හදනකොට සියලුම කොලම්ස් එකතු කරන්න ඕනේ. මම එකතු කරගන්නවා. පාට් නම් කැල් එකෙන් එකතු කරගන්නත් පුළුවන්. දැන් කැල් එක පාවිච්චි කරන්න තියෙන හින්දා මේ විදිහට තමයි ඉන්නේ සියලුම දේවල් ටික. ඊට පස්සේ අපිට අපේ ගණන් දෙන 12ත් අපි සටහන් කරලා ඉවරයි. අපේ මුදල් ලැබීම් ජර්නලය සටහන් කරලා ඉවරයි. ඊට පස්සේ අපිට තියෙනවා බැංකු සැසඳුම් ප්‍රකාශය අපිට හදන්න තියෙනවා. දරුවනේ හොඳට මතක තියාගන්න මේක තමයි මේ ගැටලුවේ ප්‍රධාන වශයෙන් අපිට කවුරුත් හදන්නේ නැති අතෑරලා දාන වැඩේ. මෙන්න මේ එක කොටස සහ දෙක කොටස. ඒ කියන්නේ මේ ගණදින 12 සටහන් කරන එකයි ගණදින 12 සටහන් කරන එකයි. එතකොට මේ කියන මුදල් ලැබීම් ජර්නලය හැමෝම හදනවා. මේක හදන්නේ නැත්තේ මේක හදන්නේ නැත්තේ මේ කියන බැංකු සැසඳුම්. මේ බැංකු සැසඳුම හදන විදිය හොඳට බලා ගන්න. right. බැංකු සැසඳුම හදද්දී මුදල් පොතක් දීලා ඒ වගේම නැත්නම් මුදල් ගිණුමක් දීලා අපිට හදන්න බැංකු ප්‍රකාශයක් දීලා හදන්න උනොත් ඒ බැංකු ප්‍රකාශයේ ශේෂය එහෙම නැත්නම් කාලච්ඡේදයේ බැංකුවෙන් නිවන බැංකු ප්‍රකාශය. මේ තියෙන කාලච්ඡේදයේ තුල බැංකුව විසින් එවපු බැංකු ප්‍රකාශයේ 6,60,000 අනිවාර්යෙන් සමාන වෙන්නේ නැහැ අපේ ව්‍යාපාරයේ බැංකු ශේෂයට. අපේ ව්‍යාපාරයේ තියෙන බැංකු ශේෂයට. කොහොමද එහෙම කියන්නේ? මේ තියෙන්නේ බැංකුවෙන් එවපු බැංකු ශේෂයනේ. බැංකු ප්‍රකාශයේ තියෙන ශේෂයනේ 6,60,000. අපි බලමු අපේ ව්‍යාපාරයේ අපේ මුදල් ගිණුමට අනුකූල. මේ තියෙන්නේ අපේ මුදල් ගිණුම. මේ තියෙන්නේ අපේ මුදල් ගිණුම. මුදල් ගිණුමට අනුව ශේෂය අපි පොඩ්ඩක් බලමු කොච්චරක් එනවද කියලා. මුදල් ගිණුමට අනුකූලව ශේෂය තියෙනවා රුපියල් 5,35,000යි. නේ? රුපියල් 5,35,000. එහෙනම් හරිනම් අපි මේක අපි කියන්නේ අපේ ව්‍යාපාරය සටහන් කරන සෑම ගණදෙනුවක්ම බැංකුවෙත් සටහන් වුණා නම් අපේ ව්‍යාපාරයේ මුදල් ගිණුමේ සටහන් වෙන සෑම ගණදෙනුවක්ම බැංකු ප්‍රකාශයේ සටහන් වුණා නම් බැංකු ප්‍රකාශය අපිට වෙන්න ඕනේ 5,35,000යි අපේ අවසාන ශේෂය. බැංකු ප්‍රකාශයෙත් එන්න ඕනේ අවසානයේට 5,35,000යි. හැබැයි ඇවිල්ලා තියෙන්නේ දැන් 6,60,000. අන්න දැන් ඔයාලට තේරෙනවා කාලච්ඡේදයක් අවසානයේ 1.31 වෙනිදා මේ තියෙන්නේ 1.31 වෙනිදාට බැංකුවෙන් එපු බැංකු ප්‍රකාශයේ 6,60,000යි.
නමුත් අපේ ව්‍යාපාරයේ මුදල් පොතට නැත්තම් මුදල් ගිණුමට අනුකූලව අපේ ශේෂය 5,35,000. එහෙනම් මේ දෙන්න අතර වෙනසක් තියෙනවා. මේ වෙනසට හේතු හොයන්න තමයි අපි බැංකු සැසඳුම් ප්‍රකාශයක් හදන්නේ. එහෙනම් පළවෙනියට අපි මේක එකින් එකට මේ මුදල් ගිණුම සහ බැංකු සැසඳුම් මුදල් ගිණුම සහ බැංකු ප්‍රකාශය සංසන්දනය කරලා ඒකේ අපි ඒ අඩුපාඩු ටික හොයාගන්න ඕන. අපි බලමු මේක සංසන්දනය කිරීමක් කරන්න යන්න. රයිට්. බලන්න මම ගත්තා මෙතන බැංකු සැසඳුම් විස්තරය. මේකට අපි පැන්සලක් පාවිච්චි කරලා මේක අපි ටික් කරගන්න ඕන. රයිට්. බලමු අපි පළවෙනියටම මුදල් තීරුව 600 මේ 600 සටහන් වෙලා තියෙනවද අපේ බැංකු ප්‍රකාශයේ? 600ක් එකතු වෙලා තියෙනවා. ඒකින්ද 600ක් බැර වෙලා තියෙනවා. හරි. එයා සටහන් වෙලා. ඒකට මම ටික් එකක් දාගත්තා. ඊළඟට බලමු මොකක්ද තියෙන්නේ කියලා. 300 තියෙනවා. රුපියල් 300ක් තියෙනවා අඩු වෙලා. බලමු අපි එතන එහෙනම් බැංකු ප්‍රකාශයේ 300ක් අඩු වෙලා තියෙනවද කියලා. අඩු වෙලා තියෙනවා. හරි. ඒකත් හරි. ඊළඟට බලමු අපි මෙතන 150 තියෙනවා. 150ක් වැඩි වෙලා තියෙනවා. වැඩි වෙලා නම් බැංකු ප්‍රකාශයේ බැර වෙලා තියෙන්න ඕන. හරි. ඒකත් හරි. ඊළඟට තව තියෙනවා 200ක් වැඩි වෙලා තියෙනවා. එහෙනම් 200ක් අපිට බැර වෙලා තියෙන්න ඕන. හරි. 200ක් බැර වෙලා තියෙනවා. ඔන්න මම ටික් කරගෙන යනවා. ඊළඟට අපි බලනවා. හරි. මේ ටිකම හරි. මේ ඔක්කොම හරි. මම මේක කොළ පාටින් දාගන්න. ඊළඟට 120ක් එකතු වෙලා තියෙනවා. එහෙනම් 120ක් බැර වෙලා තියෙන්න ඕන. ඒකත් හරි. 120ත් හරි. ඊළඟට අපි බලමු 50000ක් අඩු වෙලා තියෙනවා. බලමු මෙතන 50000ක් අඩු වෙලා තියෙනවද කියලා. අපේ බැංකු ප්‍රකාශයේ. ඔය 120 හරි 120ක් තිබුණා. 50000ක් නැහැ. හැබැයි අපි මේක දෙකම එකට එකතු කරලානේ දැම්මේ. ඔය අර කියන්නේ ඔය මේ 50000යි 25000යි දෙකම එකට එකතු කරලා දැම්මේ 75000 තියෙනවා. ඒකින්ද අපි මේ දෙන්න වෙනුවෙන්ම මේක සටහන් කරගන්නවා. 50000යි 25000යි දෙන්නම 75000. ඒ දෙන්නත් සටහන් වුණා. ඊළඟට බලමු අපි චෙක්පත් අංකය. මේ දෙන්නත් හරි. හරි. ඊළඟට තියෙනවා 2,70,000යි ලක්ෂ 4යි. 2,70,000යි ලක්ෂ 4යි. 2,70,000යි ලක්ෂ 4යි තියෙනවද බලමු. 2,70,000යි ලක්ෂ 4යි කියන දෙක නැහැ. එහෙනම් බලන්න වෙනසට බලපාපු හේතු. දැන් බලන්නකො මේ කාරණේ. මුදල් ගිණුමේ තිබුණු මේ කියන කොළපාට කරලා තියෙන ඔක්කොම අයිටම් ටික බැංකු ප්‍රකාශයට සටහන් වෙලා තියෙනවානේ. එහෙනම් ඒවා නිවරදිව සටහන් වෙලා තියෙනවා. එහෙනම් මේ ටික් වෙලා නැති ටික තමයි මේ වෙනසට බලපාන හේතු ටික. එහෙනම් එකක් තමයි මේ කියන චෙක් අංක මේ කියන චෙක් අංක 5004 ඒ වගේම මේ කියන බැංකු ගාස්තු 5000 ඊට පස්සේ අපි බලනවා මෙතනක් තියෙනවා දෙන්නේ මෙන්න බයිනසට බලපාන හේතු තව දෙකක් තියෙනවා මම ඒක රතු පාටින් හයිලයිට් කරන්නම් 2,70,000යි 4,00,000යි කියන දෙක අපි සටහන් කරගත්තා. 30,000 මෙතන මේ 30,000ත් සටහන් වෙලා තියෙන්නේ 30,000ත් සටහන් වෙලා තියෙන එකම එක්කෙනා ඉන්නේ මෙයා විතරයි. මේ 5,000 බැංකු ගාස්තු විතරයි. රයිට්. ඒතර මෙතනදී බලපානවා එක හේතුවක් රුපියල් 5,000යි ඒ වගේම මෙතනින් තියෙනවා හේතු දෙකක් තියෙනවා. එහෙනම් මේ හේතු තුන තමයි ව්‍යාපාරයේ මේ කියන මුදල් ශේෂයත් බැංකු සැසඳුමට දැන් නැත්නම් බැංකු ප්‍රකාශයට අනුව ශේෂයටත් වෙනසට හේතු වෙන්නේ. රයිට්. අපි බලමු එහෙනම් පළවෙනි කාරණය. මේ 2,70,000 කියන්නේ මොකක්ද? 2,70,000 කියන්නේ අපිට ලැබිච්ච චෙක් එකක්. අපිට ලැබිච්ච චෙක් එකක්. අපි බලමු මුදල් ලැබීම් ජර්නලයට ගිහිල්ලා 2,70,000 කියන්නේ මොකක්ද? 2,70,000 කියන්නේ 3,1000යි නිමල්ගෙන් ලැබිච්ච චෙක් එකක්. නිමල්ගෙන් ලැබුණු චෙක් එක අපි බැංකුවට දාන්න ඇති. අපේ ව්‍යාපාරයේ කියන්නේ නිමල්ගෙන් ලැබුණු චෙක් එක අපේ ව්‍යාපාරයේ මුදල් පොතේ සටහන් කරගත්තා. හැබැයි බැංකු ප්‍රකාශයට ගිහිල්ලා නැහැ. ඒකනේ වෙලා තියෙන්නේ. නිමල්ගෙන් ලැබුණු චෙක් එක අපේ මුදල් පොතේ අපි සටහන් කරගත්තා. හැබැයි බැංකුවට තාම ගිහිල්ලා නැහැ. කාලේ වෙනස් වීමක් තියෙනවා. බැංකුවට යන්න පොඩි කාලයක් යනවා. එහෙනම් අපේ ව්‍යාපාරයේ මුදල් පොතේ ශේෂය වැඩි කරගත්තා. මේ 2,70,000 හින්දා අපේ ව්‍යාපාරයේ මුදල් පොතේ අනුශේෂය මම මෙතන ලියන්න.
මුදල් පාලන ගිණුමට අනුව ශේෂය මුදල් පාලන ගිණුමට අනුව ශේෂය ඇවිල්ලා 5,35,000යි. මේකට අපිට එකතු කරන්න වෙයි එකතු අඩු එන්න ඕන. හරි 2,70,000 කතාවම කතා කරන්නේ 2,70,000 අපිට ලැබුණා කියන්නේ මෙතන සටහන් වුණා. මෙතන සටහන් වුණා හැබැයි මෙතන සටහන් වුණේ නැහැ. ඒ කියන්නේ ව්‍යාපාරයේ මුදල් පාලන කිරීමේ සටහන් වුණා බැංකු ප්‍රකාශයේ සටහන් වුණේ නැහැ. ඒකින්ද මෙතන සටහන් වුණා කියන්නේ මෙතන වැඩිනේ. මෙතන වැඩි කියලා කියන්නේ මුදල් පාලන ගිණුම වැඩි කියලා කියන්නේ ව්‍යංගයෙන් කියවෙනවා බැංකු ප්‍රකාශය අඩුයි කියන එක. හොඳට මතක තියාගන්න චෙක් එක අපිට ලැබුණු හින්දා ව්‍යාපාරයේ මුදල් පොතේ නැත්තම් මුදල් පාලන ගිණුම අපි සටහන් කරගත්තා. ඒකින්ද මුදල් පාලන ගිණුමේ ශේෂය ඉහළ ගියා. මුදල් පාලන ගිණුමේ ශේෂය ඉහළ ගියා කියලා කියන්නේ ව්‍යංගයෙන් කියවෙනවා බැංකු ප්‍රකාශනයේ ශේෂය අඩුයි කියන කාරණය. මෙතන වැඩි මෙතන අඩුයි. එහෙනම් හොඳට මතක තියාගන්න මෙතනට වෙන බලපෑම අනුව තමයි අපි මේ බලපෑම ඉවත් කරන්න ඕනේ. ඒ කියන්නේ මෙතන අඩු වෙලා තිබුණොත් අපි වැඩි කරනවා, වැඩි වෙලා තිබුණොත් අපි අඩු කරනවා. මේ ගානේදී සිද්ධ වුණේ මොකද්ද? මුදල් පාලන ගිණුමේ සටහන් වුණා. ඒකින්ද මෙතන වැඩි කියලා කියන්නේ ව්‍යංගයෙන් කියනවා මෙතන අඩුයි කියලා. අඩුවින්ද අපි ඒක එකතු කරනවා. අපි කියනවා මොකද්ද? තැන්පත් කළ නමුත් උපලබ්ධි නොවූ චෙක්. මෙතන ශේෂය අඩුයි හින්දා අපි එකතු කරනවා. ඕනනම් ඔයාලට මෙතන චෙක් අංකය සටහන් කරා නම් ඒක තවත් හොඳයි. මම හිතන්නේ චෙක් අංකය 3010 නේද? ඔව් 3010 චෙක් අංකය 2,70,000යි. right ඊළඟ එක අපි බලමු. ඊළඟ මොකක්ද තියෙන්නේ? ඊළඟට වෙනසට බලපාපු හේතු මේ 400 නේ. 400 කියන්නේ මොකද්ද? 400 කියන්නේ මොකද්ද? අන්තිම ගණන දෙනු. ඔව් අපි නිකුත් කරපු චෙක් එක. ජයමාල් සමාගමට අපි චෙක් එකක් ලියලා තියෙනවා. right ජයමාල් සමාගමට අපි චෙක් එකක් දුන්නා. අපි චෙක් එකක් දුන්නේ හින්දා අපේ ව්‍යාපාරයේ මුදල් ගිණුම, මුදල් පොත, මුදල් පාලන ගිණුමින් අපි ඒක අඩු කරගත්තා. හැබැයි තාම බැංකුවට ගිහිල්ලා නැහැ. ඔකනේ ප්‍රශ්නේ. ඔකනේ වෙලා තියෙන ප්‍රශ්නේ. එහෙනම් අපි චෙක් එකක් ලිව්ව හින්දා අපේ මුදල් පාලන ගිණුම අපි අඩු කරගත්තා. يعني මෙතන අඩුයි. හැබැයි තාම බැංකුවට ගියා නම් يعني මෙතන අපි අඩු කරගෙන බැංකුවටත් යන බැංකුවෙත් අඩුයි. එහෙනම් ප්‍රශ්නේ ඉවරයි. අපි චෙක් එක ලියපු හින්දා අපේ ශේෂය අඩුයි. මෙතන ශේෂය වැඩි ඒකින්ද. පැහැදිලිව අපි තේරුම් ගන්න ඕනේ මෙතන ශේෂය වැඩි. වැඩි හින්දා අපි මොකද කරන්න ඕනේ? වැඩි හින්දා අපි අඩු කරන්න ඕනේ. මම හැම වෙලාවෙම කිව්වා මෙතන වෙච්ච බලපෑම අනුව අපි හිතන්න ඕනේ මේ කියන බැංකු ප්‍රකාශයට මොකද උනේ? බැංකු ප්‍රකාශය වැඩි නම් අපි අඩු කරනවා, අඩුයි නම් අපි එකතු කරනවා. ඒක තමයි කතන්දරේ. එහෙනම් අපි ලියනවා තැන්පත් කළ නමුත් ගෙවීමට ඉදිරිපත් නොවූ චෙක්. චෙක් අංකය සටහන් කරමු අපි. චෙක් අංකය කීයද? 5005 අඩු කරනවා කීයද? රුපියල් 4,00,000යි. right ඔන්න එහෙනම් මෙතන තිබ්බ එක වෙනසක් මෙන්න මේ වෙනස. ඊළඟට අපිට තියෙනවා අපි සටහන් කරගත්ත බැංකු ප්‍රකාශය එකක් තියෙනවා. මොකද්ද? බැංකු ගාස්තු. බැංකු ගාස්තු කියන එක බැංකු ප්‍රකාශය සටහන් වුණා. බැංකු ගාස්තු කියන්නේ බැංකුවෙන් අඩු වෙන දෙයක් නේ. බැංකු ශේෂයෙන් අඩු වෙන දෙයක්. කියන්නේ බැංකුව අපිට සපයන සේවාව වෙනුවෙන් බැංකුව කිසියම් මුදලක් අය කරගන්නවා. මේක සටහන් වෙච්ච නිසා
මෙතන ශේෂය අඩු වෙලා තියෙනවා. right අපි බලමු. මෙතන තියෙනවා බැංකු ප්‍රකාශයට අනුව ශේෂය 660යි. මේ 660 තුල බැංකු ගාස්තු සටහන් වෙලා තියෙන්නේ. බැංකු ගාස්තු සටහන් වෙලා තියෙනවා කියලා කියන්නේ මෙතන සටහන් වෙලා තියෙනවා බැංකු ගාස්තු. හැබැයි මෙතන සටහන් වෙලා නැහැ. මුදල් පාලන ගිණුමේ සටහන් වෙලා නැහැ. මෙතන බැංකු ප්‍රකාශයේ මේක සටහන් වෙලානේ තියෙන්නේ. ඒ සටහන් වෙලා තියෙනවා කියන්නේ මෙතන ශේෂයේ සාපේක්ෂව අඩුයිනේ. අඩු හින්දා අපි මොකද කරන්න ඕනේ? අඩු හින්දා අපි ඒක එකතු කළ යුතුයි. බැංකු ගාස්තු රුපියල් 5යි. right. අපි බලමු. ඔව් 935න් 400ක් අඩු කරාම උත්තරේ 535යි. එහෙනම් මෙන්න මේ විදිහට තමයි මේ ගැටලුව විසඳන්නේ. right. එහෙනම් මම හිතනවා 2018 ගිණුම් කරන සමීකරණ ගැටලුව තේරුණා කියලා. හැබැයි ටිකක් මේක සාපේක්ෂව 2016 15 ගණන් වලට සාපේක්ෂව ටිකක් complicated ටිකක් සංකීර්ණයි. මේ බැංකු සැසඳුම් මේක දාලා තියෙන ඉඳ හැබැයි කොහොම නමුත් මේ ගැටලුව විසඳන්න මේතනදී මේ බැංකු සැසඳුම් තේරුම් ගැනීමට හැකියාවක් ටිකක් අපහසුයි නම් පැටලෙනවා වගේ ගතියක් තියෙනවා නම් මගේ දුරකථන අංකය මේ වීඩියෝ එකේ අන්තිමට දාලා තියෙනවා. ඔයාලට මට කෝල් කරන්න පුළුවන්. කෝල් කරාට පස්සේ මම ඒක ඔන්ලයින් ඇවිල්ලා ඔයාලට බොහොම සරලව තවදුරටත් ගැටලු කීපයකින් මේක බොහොම නිවැරදිව මම ඔයාලට තේරුම් කළ දීමේ හැකියාව තියෙනවා. එහෙනම් සියලුම දෙනාටම සුබ දවසක්. මේ ගානත් එක්ක සම්බන්ධ වෙලා දරුවනි හොඳට මතක තියාගන්න අවසාන වශයෙන් මේ හැම දෙයක්ම ඔයාලට නොමිලේ තමයි මම දායාද කරන්නේ. කිසිම මුදලක් අය කරන්නේ නැතුව මේ වීඩියෝ කරන්න, මේවා එඩිට් කරන්න මේකට සෑහෙන මුදලක්, මහන්සියක්, පිරිවැයක් තියෙනවා. ඉතින් ඒවා සියලුම දේවල් කරන්නේ ඔයාලගේ මේ රටේ තියෙන තත්ත්වයක් එක්ක ඔයාලගේ අධ්‍යාපන මට්ටම ඉහළ නංවා ගන්න. ඉතින් මේවා පාවිච්චි කරලා මේවා දෙතුන් පාරක් බලලා ඉවරලා මේ ගණන් හදලා ඉවරලා තමන්ගේ දැනුම වර්ධනය කරගන්න ලෙසම අපේ දූ පුතුන්ගෙන් ශ්‍රී ලාංකික දූ පුතුන්ගෙන් බොහොම ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.